දන්සල් කියවලා ධර්ම සජ්ජායනා කරන්න එපා. තෙරුවන්. ඔව්. බලන්නකෝ මිනිස්සුන්ට හිරිහැරයක් වේ. එහෙමද? ධර්ම සජ්ජායනා පවත්වන එක කොච්චර හොඳද? එහෙන් කොයි තරම්ද? ධර්ම සජ්ජායනා ඇහෙනකොට මේ මං කන්දිවල තාලා මහනුවර බුතුම් බියදුරුගේ මහා පවත්වපු ධර්ම සජ්ජායනා අහන්න. ඒකයි චීවරේ දවසල් ගත්තත් භෞතික ආශාවන්ගෙන් පිරිහිලා ඒ භික්ෂුව. චීවරයක් ගත දැමූ පළියට සැබෑ බුද්ධ පුත්‍රයෙක් වන්නේ නැහැ පින්වතුනි. ලොවට බණ දෙසා සිල් බිඳගත් හිමිවරු එදත් සිටියා, අදත් සිටිනවා. දැන් කිසිවෙකු සිතයි ස්වාමින් වහන්සේලාගේ අඩුපාඩු දකින්න ගිහියන්ට අකැපැයි කියලා. එසේනම් ඔය පින්වතුන් සිතනවද අර තරම් කප්පරක් වැරදි කළ දේවදත්ත තෙර ගැන මිනිසුන් මුනිවත රැක්කාය කියලා? බුදුන් වහන්සේ හට ඒවා සැල නොකර සිටියාය කියලා. සත් පුතු ළඟට ඇවිත් මෙසේ පැවසුවා. පුතු අජාසත්ත. නෑදියනි. ඇයි මේ ඇස්වල කඳුළු?